මේවෙදි අපි ඉන්නේ මැතිවරණයකට ඉතාම ආසන්න කාල සීමාවක් ඇතුලේ. හැබැයි අපි ලංකාවේ දේශපාලන තන්ත්‍රය ඇතුලේ අපිට දකින්න තියෙන පැහැදිලි ප්‍රශ්නයක් තමයි ලංකාවේ පක්ෂ විසින් මේ වෙනතුරුත් නිශ්චිත වශයෙන් ඔවුන් අනුගමනය කරන මතවාදය ප්‍රතිපත්තිය වැඩසටහන වගේ කාරණා ඉදිරිපත් කළේ නැහැ. මෙවන් වාතාවරණයක් ඇතුලේ ලංකාවේ ඡන්දදායකයන්ගේ ඡන්ද පදනම කියන එක දැඩි ලෙස ව්‍යාකූල තත්ත්වයකට වගේම ස්ථරායනය වීමකට ලක් වෙලා තියෙනවා. එතකොට කුළුඳුළු ඡන්දය පාවිච්චි කරන්නේ අපි වගේ අය තමන් ඡන්දය පාවිච්චි කරන්නේ මොන පක්ෂයටද මොන මතවාදයට සහ මොන අනාගත ප්‍රතිපත්තියටද කියන එක සම්බන්ධයෙන් දැඩි අසරණ තත්ත්වයකට පත් වෙලා ඉන්නේ. එවන් වාතාවරණයක මම ඔබතුමාට යොමු කරන ප්‍රශ්නේ තමයි තමන් නියෝජනය කරන ප්‍රතිපත්තිය හෝ මතවාදයේ නිශ්චිත විදිහට ඡන්දදායකයන්ට දැනුවත් නොකර ඡන්දදායකයන්ගෙන් අනාගතයට හොඳ වැඩපිළිවෙලක් බලයට පත් වෙයි කියලා බලාපොරොත්තු වීම කතරම් දුරට ඔබතුමාට අනුව සාධාරණද? මගේ ප්‍රශ්නේ දෙවෙනි කොටස තමයි ඒ විදිහට මේ වෙදි දේශපාලන නියෝජිතයන් ජනතාව කෙරෙහි තමන්ගේ මැතිවරණ ප්‍රකාශය හරි තමන්ගේ ඡන්ද පදනම ලබා ගන්න අපේක්ෂා කරන ප්‍රතිපත්තිය හරි දැනුම් නොදෙන්නේ තමන්ගේ ජනතාවගේ අනාගතය පිළිබඳ කිසිදු දැකීමක් නැති නිසාද? නැත්නම් මේ මොහොතේ ඔහු නියෝජනය කළ යුතු මතවාදයේ කුමක්ද කියන එක පිළිබඳව ඔවුන්ට හරි අවබෝධයක් නැති නිසාද? ඔව් ඒ සමාධි දියණිය ඇත්තටම ඉතාම බරපතල ප්‍රශ්නයක් ඉදිරිපත් කළේ අපේ රටේ දේශපාලනය සම්බන්ධයෙන්. අපි එකක් මතක තබා ගන්න ඕනේ මේ රටේ ඇතම් අවස්ථාවල සන්නද්ධමය වශයෙන් ආණ්ඩු වෙනස් කරන්න උත්සාහ කළත් මේ රටේ කිසිම අවස්ථාවක හමුදා පාලනයක් තිබිලා නැහැ. මේ රටේ තියෙන්නේ මහජනයා විසින් පත් කරන ලද ප්‍රජාතන්ත්‍රවාදී පාලන ව්‍යුහයක් තමයි නිදහසෙන් පස්සේ අපට දැක ගන්න ලැබිලා තියෙන්නේ. ඒ අනුව මේ මහජනයාගේ සාමාන්‍ය සාක්ෂරතාවය හා දේශපාලන සාක්ෂරතාවය, ඒ කියන්නේ දේශපාලන දැනුම පිළිබඳ කරුණු ඇත්ත වශයෙන්ම මේ අවස්ථාවේදී ඉතාම පැහැදිලිව දැන් අවශ්‍යයි. මොකද 2022 අප්‍රේල් 12 වෙනිදාන් පස්සේ තියෙන රට ඊට කලින් තිබිච්ච රට නෙවෙයි. අපි 2022 අප්‍රේල් 12 වෙනිදා අපට තවදුරටත් විදේශ ණය ගෙවා ගන්න බෑ කියලා අපේ බංකොලොත් භාවයේ ප්‍රකාශ කළාට පස්සේ අපේ රටේ ස්වෛරීත්වයෙන් කොටසක් අපේ ණය හිමියන් වෙතට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා මෙතෙන්දී විවිධ මතවාද තියෙන්න පුළුවන්, විවිධ දාර්ශනික අදහස් තියෙන්න පුළුවන්. නමුත් අපි විශ්වාස කරනවා මේ මොහොතේ රටට දැන් අවශ්‍ය කරන්නේ ප්‍රායෝගික ක්‍රියාත්මක කළ හැකි වැඩපිළිවෙලක් කියන එක. එතනදී ප්‍රධාන ප්‍රශ්න දෙකක් පිළිබඳව සියලු දේශපාලන පක්ෂ තමන්ගේ අවධානය යොමු කළ යුතුයි. එකක් තමයි පවුලේ වියදම පාලනය කරගන්නේ හා පවුලේ ආදායම වැඩි කරගන්නේ කොහොමද කියන එක. මොකද මේ රටේ ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවට අනුව 90%ක් පවුල් ප්‍රකාශ කරලා තියෙනවා තමන්ගේ වියදම තමන්ට තවදුරටත් පාලනය කරගන්න බැරි විදිහට වැඩි වෙලා කියලා. ඒ වගේම පවුල් වලින් 60%ක් කියලා තියෙනවා තමන්ට 2019 දී තිබිච්ච ආදායම දැන් ලැබෙන්නේ නැහැ කියලා. ඒක තමයි රටේ ඇත්ත. එහෙනම් ඒ ආදායම වැඩි කිරීමටත් වියදම පාලනයටත් නිශ්චිත වැඩපිළිවෙලක් වැඩසටහනක් අවශ්‍යයි. ඒක මේ තමන් අනුගමනය කරන්නේ මාක්ස්වාදී ආර්ථික ප්‍රතිපද්‍යයක්ද, ලිබරල් වාදී ආර්ථික ප්‍රතිපද්‍යයක්ද, සමාජ ප්‍රජාතන්ත්‍රවාදී ආර්ථික ප්‍රතිපද්‍යයක්ද, එහෙම නැත්නම් ජාතිකවාදී ආර්ථික ප්‍රතිපද්‍යයක්ද කියන එක නෙවෙයි. මෙන්න මේ කාරණය කොහොමද ඉටු කරන්නේ කියන එකට ප්‍රායෝගික වැඩසටහනක් අවශ්‍යයි. දෙවනුව තියෙන ප්‍රශ්නේ රටේ ප්‍රශ්නේ. රටේ ආදායම වැඩි කරන්නේ කොහොමද? රටේ වියදම පාලනය කරන්නේ කොහොමද කියන ගැටලුව. දැන් මේකදී සාමාන්‍යයෙන් අනුගමනය කරන ක්‍රියාමාර්ගය තමයි රටේ ආදායම වැඩි කර ගැනීම සඳහා බදු අය කිරීම, රටේ වියදම අඩු කර ගැනීම සඳහා සුබ සාධන සහ අනිකුත් දේවල් වලින් වියදම් කප්පාදු කිරීම, නැත්නම් රාජ්‍ය සේවක ප්‍රමාණය අඩු කිරීම, නැත්නම් රාජ්‍ය ආයතන පුජ්ජලීකරණය වැනි සම්ප්‍රදායික අදහස්. ඉතින් මෙන්න මේ කාරණේදීත් මේ ඉදිරි ගමන සඳහා වන විධිමත් වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කළ යුතුයි. දැන් අපි නම් දේශපාලන පක්ෂයක් හැටියට අපි ඉදිරිපත් කළා තියෙනවා පසුගිය පෙබරවාරි 14 වෙනිදා රාජ්‍ය ආදායම වැඩි කර ගැනීම සඳහා දැනට රජයේ ආදායම් උපදවන ආයතන තුන වෙච්ච දේශීය ආදායම් දෙපාර්තමේන්තුව, රේගු දෙපාර්තමේන්තුව, සුරාබදු දෙපාර්තමේන්තුව සහ අනිකුත් ආයතන ඒකාබද්ධ කරන ලද ආදායම් යාන්ත්‍රණයක් ඇති කිරීම සහ ඔබතුමාගේ අවසාන බිරිඳ දිලියන 1000කට අධිකව එකතු නොවි තියෙන බදු එකතු කර ගැනීම යාන්ත්‍රණය. ඉන් ඔබට ගිහිල්ලා අපි යෝජනා කරලා තියෙනවා රටේ සියලුම ගණදෙනු ඉලෙක්ට්‍රොනික වේදිකාවක් මත අර ඉන්දියාවේ තියෙනවා වගේ යුනිෆයිඩ් පේමන්ට් ඉන්ටර්ෆේස් එකක සිදු කිරීම මගින් රටේ බදු ආදායම කිසිම ආකාරයක වැට් හෝ වෙනත් ආකාරයක බදු වැඩි කිරීමකින් තොරව දෙගුණ කරගත හැකි කියන යෝජනාව. ඒ වගේම වියදම් කළමනාකරණයේදී අපි දකිනවා මේ මොහොතේ ජනතාවගේ මේ වැයබර තුරන් කිරීමට
මේ අතිරේක බදු පනවල තියෙනවා ඉන්ධන සම්බන්ධයෙන් විදුලි බලය සම්බන්ධයෙන් සහ විශේෂයෙන්ම ආහාර සම්බන්ධයෙන් මෙන්න මේ ක්‍රියාදාමයට රජයේ මැදිහත් වීමක් අවශ්‍යයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අතරේ රටට අවශ්‍ය කරන අලුත් ඩොලර් උත්පාදනය කිරීම සඳහා සම්ප්‍රදායික තේපොල් රබර් සහ ඇඟලුම් කර්මාන්තයේ වෙනුවට තාක්ෂණික සේවා ටෙක්නොලොජිකල් සර්විසස් ඉලක්ක කරගත්ත නවෝත්පාදන උපාය මාර්ගය මත ගොඩනගෙන දැනුව පදනම් කරගත් ආර්ථිකයක් අවශ්‍යයි කියලා අපි යෝජනා කරනවා. ඒකෙදි විශේෂයෙන්ම ඔබ වැනි ඉසෙඩ් පරපුරේ ඇල්ෆා පරපුරේ දූ දරුවන්ට විශේෂ අවස්ථාවක් මේ රටේ අනාගත විදේශ ධනය උත්පාදනයේදී ලැබිය යුතුයි. ඒ සඳහා වැඩපිළිවෙළක් අනාගත ආණ්ඩුවට තිබිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා.